सागर रत्नायक मैतुमत रंजित मधुम भंडार मंत्रितुमत तीन चोदना मैं प्रतिक्षेप करना मैं आवे वैशिष्यन कथाकर पार्लिमेंट एन सह अदालत अंगीट पश्चिमी साकर फलमेम पार्लिमेंट कथाक्रम को मेद पार्लिमेंट क्रियात्मक उत्साह अभी लेखा महालेखा तो माटा मे कार्य मंडलेटा इवागे पोलिस स्तुतिवंत अद उदे कांता मंत्री तुम्हें गन प्रश्न विशेष पैनगुण मम मे यो कथानायक तुम्हारे योजना कमती कांता मंत्रीवर यम किसी अपाशा हिरीयाकून एक मे सभा अरगा मंगिता अभी ऐतिदेमो कांता संसदेट मे सभापति तुम्हें अतु मे सभा अतुले प्रसिद्ध नत्ता कथानायक तुम मुनगैल इतनी अरगत्ता मंगिता वडाले विनत् मार्ग अन्द मे सर क्रियात्मक कांता संसदे अणु एक सभापति तुम्हें मैं विशेषम प्रशंसा करो ने मेराटे पार्लिमेंट तमाइ नीति हदन नत्ती मुदल नत्ती विधायक पालने करती है व्यवस्था हेत्तपस्वी वगंती नीति हदने का एक सी हतलिस अटे तीन मुदल बल तल हतलिस्तने तीन कैबिनेट तमाइ आंडू पालने करे कैबिनेट मंडले बल तल तीन तीस्तुंगनी वगंती विशेषम एक पनसत्र ऊवागांति इंग्लिश एक पनसत्र जीवागांति विशेषम संधान कलती है पलवेणी लाइस तो हेर अने खमे कम मध्यम आंडू अटती सिद्धु एंड के इट एम पिटयान जनाधिपति बलतल तीस्तुंगनी वगंति अटति वितराय एक सीमा सहित बलतल ऐना मे सियाल पालने सिद्धु एंड कैबिनेट मंडले कैबिनेट मंडले पालने एत्तवासेम पार्लिमेंट अन्न इतना अद मे प्रश्न अतिवेलाती है विश्वेनी संशोधने क्रियात्मक वेला अवृद्ध किं पास्ते अभी दकीन मे पार्लिमेंट मे बलतल क्रियात्मक अवस्था नेतिवेलाती है यदा करे पार्लिमेंट तो अगमतिवरे अगमतिवरे तो कैबिनेट मंडले ये कैबिनेट मंडले समग जनाधिपति क्रियात्मक मैं उदाहरण देखा देना एक पास को इरीदा कमीशन वार्ता एक कुटसाक मे सभावट दीलतीन अनेक दिन बेहकीन मे सभावट ऐति आगे संपूर्ण कमीशन वार्ता करगन ओन आट की वन दिन मेक विशेष मित लबड़ नतनी सातम मे विशाल उद्घोषण रटयानी एक अंशोलिंकना मेक सिद्धुना अरक सिद्धुना के मेक लबल मुकदम मे कमीशन पत्करा मे सभावे अभी तेरू कारक सभा पत्कर तेरू कारक सभा मेघन हो बलुआ तेरू कारक सभा मेघन वार्ता वुना एक मे कमीशन पत्रन की ए दंग अद की मे अट विश्वास बैकील मैं अगमे तुम्हें की आने मेघन बला मे रजे नीतिज्ञ मेक बला पुड़ना अभी मे पक्ष नायक बलन बे मम अगमेट मे उमदन की नीट मे सहभाग मंत्री ओरटिया अये निशा मेक दे मंगिता मे वॉल्यूम मंगिता विसीना विसी हतर तीन विसीना केवन अवृद्धा मेक पिटकड़ा पास्ते इतनी इवराई एक मे सभावट दिन का देवन मंग अरगत्ता न्यू फ्रंटियर एनर्जी गिवसम का समार गिवसम पक्ष समार गिवसम विरुद्ध मैं प्रश्न इतने मे अट ऐतिहा गिवसमे अतवासम ये करण लभागन तुड़ लभागन मेके दालतीन वगंति अणु एव अहो एव नवत्लती एना अपे वरप्रसाद खड़की ये प्रश्न मतुकलती है मंगिता सुमंदर मंतुम पमीनी मेम पास्ते पक्षनायक कथा कल इलांक पीवर अरगा एना अद अतवासम मे आंडक्रमे अटते कैबिनेट मंडलती है एमतूर अटते लेखर इन्नो ए आई अटते अनेक संस्था आयतन तीयनो एना हमेना एमतूर एक कैबिनेट मंडलेट वकी अन्न एक पीट कमीशन की पे अतीनो अद सिधुन अद अत्वसम तीन एमती ऊर वकी अति खंडाएम पाली इतना कैबिनेट मंडलेट वकी अत्म पार्लिमेंट वकी अन्े हम एक्कीना पार्लिमेंट वकी अन्न विना नीति युवत तीन अनेक सिधुलाती विशेष बल अद अरगा जनाधिपति कार्य बलकाय मैं गणनावक पत्कल तीन इतना मीटिस
ලක්ෂ්මන් කිරියල්ලම ඇතු මන්ත්‍රීතුමා සඳහන් කරා. දැන් කොහෙන්ද මේව පත් කරන්නේ? මේව පත් කරන්නේ මේ මේ ව්‍යවස්ථාවේ 33 වෙනි වගන්තියේ යටතේ. ඒ කියන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ හෝ වෙනත් යම් ලිඛිත නීතික හෝ විධි විධාන වලට පටැනි නොවන වූ ජාත්‍යන්තර නීතිය චාරිත්‍රෝ භාවිතාව අනුව ඉටු කිරීමට ඔහුට නියමිතව බලය ඇති වූ සියලු දේ ක්‍රියා කිරීම මේ අටතේ පත් කරනවා මේ බලකායවත්. ඒත් ඇත්ත වශයෙන්ම රටේ නීතිය අනුව ඕන එකක් ගැන හොයලා බලලා ජනාධිපතිතුමාට වාර්තා කරන්න නම් රටේ තියෙනවා ඇත්ත වශයෙන්ම ජනාධිපති කොමිෂන් පනත. ඕනෑම කොමිෂන් පත් කරන්න පුළුවන්, අවුරුද්දක් දෙකක් ක්‍රියාත්මක කරන්න පුළුවන්, ඕනෑම උපදේශක් ලබා දෙන්න පුළුවන්. එහෙනම් මේ ඇයිට ඒ අයිතිය නැහැ ඒක යටතේ ක්‍රියාත්මක කරන්න. මේ ක්‍රියාත්මක කරනවා ක්‍රියාත්මක කරන්නේ විශේෂයෙන්ම 41 යටතේ. 41 වෙනි වැඩ ජනාධිපතිවරයාගේ කාර්ය මණ්ඩලය. ඒ කාර්ය මණ්ඩලයක් හැටියට ක්‍රියා කරන්න තියෙන්නේ. ඒ ජනාධිපතිවරයා බලතල කාර්යා කාර්යත්වයේ ක්‍රියාත්මක කිරීම හා ඉටු කිරීමටලා තමාට සහයව දීම සම තම මතය අනුව අවශ්‍ය වන ලේකම්වරුන් පත් කිරීමටද අමාත්‍ය මණ්ඩලයේ අදහස් විමසා වෙනත් නිලධාරියන් හා කාර්ය මණ්ඩලයේ පත් කිරීමටද ජනාධිපතිතුමාට බලය ඇත්තේය. දැන් අපි එක රටයි එක නීතිය පිළිබඳ අරගන්නවා නම් මේ මේ බලකාය පත් කරනකොට ඇමතිවරු දැනගෙන හිටියේ නැහැ. ඉතින් අධිකරණ ඇමතිතුමා ඒ ගැන ප්‍රශ්නයක් මතු කරා. ඊට පස්සේ තව ගැසට් එකකින් එක සංශෝධනය කරා. ඉතින් ඒකත් කැබිනට් මණ්ඩලික සාකච්ඡා කළා නැහැ. මම දන්නවා මේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා ජනාධිපතිලා ඉන්නකොට කැබිනට් මණ්ඩලයේ දැම්ම පත්‍රිකාවක්. එමක් කිසිම පත්‍රිකාවක් නැහැ. සාකච්ඡා කළා නැහැ. එහෙනම් මේ සියල්ලම නීති විරෝධී. මේ අය වෙනුවෙන් සතයක් වියදම් කරන්න බෑ ජනාධිපතිතුමාගේ වයස ශීර්ෂයටද. ඒක කරොත් ඒ වියදම් කරන නිලධාරියට විරුද්ධව දඬුවම් කරන්න පුළුවන්. මේවා ක්‍රියාත්මක කරන්න බෑ. මොකද කැබිනට් මණ්ඩලයක සාකච්ඡා කළා නැහැ. ඒක හොඳ උදාහරණයක් තමයි එක රටක් එක නීතියක් පිළිබඳ ඇති කරපු මේ වැඩ සටහන. ඉතින් අපිට මේ අනුව පාලනය ගෙනියන එක පාර්ලිමේන්තුවට විශාල ප්‍රශ්නයක් ඇති වෙලා තියෙන්නේ. මොකද විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙන්නේ පාර්ලිමේන්තුවට වග කියන්න කැබිනට් මණ්ඩලේ දැන් ඒක අද සිදුවෙන්නේ නැහැනේ. අද විශේෂයෙන්ම අද මේ රටේ විශාල ආර්ථික අර්බුදයක් තියෙනවා. කැබිනට් මණ්ඩලයේ අදහස් තියෙනවා, පාර්ලිමේන්තුවේ අදහස් තියෙනවා. ඒත් 3 දෙනෙක්ගේ මතය උද මේවා ගෙනියනවද? මේ රටේ අනාගතයේ පුද්ගලයන් 3 දෙනෙක්ගේට බාර දෙනවද මේක නැති කරන්න? කැබිනට් මණ්ඩලේ බාර ගන්න. කැබිනට් මණ්ඩලයේ බලතල තියෙනවනම් අපිට පුළුවන් කැබිනට් මණ්ඩලයට විරුද්ධව විශ්වාස භංග යෝජනාවක් ගේන්න. ඒක සිදුවෙන්නේ දැන් මම බලන්න අද වෙලා තියෙන්නේ මහා බැංකුවේ අධිපතිත් කැබිනට් මණ්ඩලයට වඩා ඉහළින් ඉන්නේ. අන්න ඒකයි සිදුවෙලා තියෙන්නේ. කොහොමද මේ තීරණ ගන්න කැබිනට් මණ්ඩලෙන් අරගන්නේ නැතුව? ඉතින් මම විශේෂයෙන්ම අහන්නේ මේ රටේ තියෙන ආර්ථික තත්ත්වය ගැන මුදල් ඇමතිතුමාට පුළුවන් ද සම්පූර්ණයෙන්ම අපිට විස්තරයක් කරන්න. අපි සියල්ලම මේ ජාත්‍යන්තර මූල සංවිධානයේ සාමාජිකයෝ. We have come under the articles of agreement of the International Monetary Fund adopted by the UN, United Nations Monetary and Financial Conference at Bretton Woods in 1944. මේ කාඩුව මොකද්ද අපේ වග මොකද්ද IMF එකේ වගකීම? To promote international monetary cooperation through a permanent institution. එහෙනම් අපිට තියෙන ජාත්‍යන්තර වශයෙන් කරන අපිට IMF එකට යන්න වැඩක් නැහැ. අපි ගිහින් ඉවරයිද? ඒක ඇතුලේ අපි ඉන්නේ. එහෙනම් 4 වෙනි වගන්තියට අදහස වමාරුවක් තියෙනවා. General obligation of members. Principal objective is the continuing development of the orderly underlying conditions that are necessary for financial and economic stability and to ensure orderly exchange arrangements to promote a stable system of exchange rates, to endeavor to direct its economic financial policies towards the objectives of fostering orderly economic growth with reasonable price stability with due regard to circumstances. Aarthike sthavarabhayak athi karanna niyama videsha vinimaya tattwayak athi karanna anna ekai api ekanga vela tiyenne e sandaha 4 වෙනි වගන්තියේ 3 වෙනි වගන්තිය යටතේ අදහස් වමාරුවක් කරන්න තියෙනවා. දැන් මම කැමති අපි මොකද්ද මේ විදේශ විනිමය ගැන කරන්න යන පියවර. දැන් තමයි බැංකුව කියනවා 202යි කියලා. අපි දන්නවා ඇත්ත ක්‍රමයේ 240යි. දැන් මොකද්ද ආණ්ඩුව මොකද්ද මුදල් අමාත්‍යාංශය ඒ සඳහා යෝජනා කරන්නේ? අපිට මූල්‍ය වගකීම කළමනාකරණ වගකීම පනත යටතේ මේ සභාවට ඉදිරිපත් කරන්න පුළුවන්.
පුළුවන් ද ඇමතිතුමාට ඒක ඉදිරිපත් කරන්න දැන් දෙසැම්බර් මාසේ IMS සංවිධානයේ සඳහා හතරවෙනි වගන්තිය යටතේ අදහස් හුවමාරුවක් සිදු වෙනවා ඒ අදහස් හුවමාරුවේදී මොකද්ද සිදු වෙන්නේ කියලා අපිට කියන්න පුළුවන්ද පාර්ලිමේන්තුව දැනගන්න ඕනේ පාර්ලිමේන්තුවේ අයිතියක් තියෙනවා විශේෂ විදේශ විනිමය එක්ස්චේන්ජ් රේට් එක ගැන අහන්න අන්න පාර්ලිමේන්තුව මෙතෙන්ට අහනවා නම් පාර්ලිමේන්තුවට අපිව දැනුවත් කරන්න පුළුවන්ද මූල්‍ය කමිටිය දැනුවත් රාජ්‍ය මූල්‍ය කමිටිය දැනුවත් කරන්න පුළුවන්ද මම අහනවා ඒක අපිට දෙන්න කියලා එතකොට එතන තියෙයි IMS සංවිධානයේ අදහසුත් ආණ්ඩුවේ අදහසුනුත් එකඟුනේ කොටසත් එකඟ නොවුන කාරණේ මේ සියල්ලම ප්‍රසිද්ධිය දෙන්න කියලා අපිට යුතුයකමක් තියෙනවා මේ ගිවිසුම යටතේ ව්‍යවස්ථාව යටතේ කර්මන්ත ඔබතුමා තා විනාඩි කියන්නේ තා විනාඩි 10ක් කාලයක් තියෙනවා ආ මම ඉස්සර කියන්නේ ඒක අපිට ලැබලා දෙන්න මොකද මෙතන වැදගත් කාරණයක් මේක හංගන්න බෑ අපිට තියෙනවා මේ සභාවේ කතා කරන්න ගන්න පියවර කොමක්ද කියලා අපි කැමති මුදල් ඇමතුම මෙතනද ගියා අපිට කියන්න මොකද්ද ගන්න යන පියවර මොකද්ද විශේෂයෙන්ම IMF කරපු සාකච්ඡාව කොහොමද මේ රටේ විශේෂයෙන්ම මේ විදේශ විනිමය පාලනය කරන්න ස්ථාවර භාවයක් ඇති කරන්න මොකද 240ට ගිහින් ඒක පාලනය කරන්න නැත්නම් අපි ඉවර වෙනවා ඒක කරන්න පුළුවන් IMF සංවිධානයට ගිහින් වෙන එකක් තියනවා නම් කියන්නේ මොකද මේක තියෙන වැදගත්ම ප්‍රශ්නේ මේකයි මේ රටේ අද මිනිස්සු මේ පාර්ලිමේන්තුව දිහා බලන්නේ අපිට කිසිම උපදේශයක් දෙන්න බැරි වුණා කියලා මේක විසඳන්න බැරි වුණා කියලා ආණ්ඩු පක්ෂේ වුණත් මේ පැත්ත වුණත් ඒකයි කියන්නේ අගමැතිතුමා කියනවා පින්තූර ඡාය පින්තූර ඇඳ දැන් රට යන්න හද ඇයි රට යන්නේ ඇයි මේ අය රට යන්නේ ආණ්ඩුව කෙරේ විශ්වාසයක් නැහැ පාර්ලිමේන්තුවට වෙන ආණ්ඩුව දාන්න පුළුවන් කියලා විශ්වාසිකුත් නැහැ අන්න ඒකයි රට යන්නේ අන්න ඒකයි අපිට තියෙන ප්‍රශ්නේ මේ ආර්ථික දේශ මේ ආර්ථික ප්‍රශ්න වලින් විශේෂයෙන්ම මේ ආර්ථික ප්‍රශ්න වලින් දේශපාලන පිපිරීමක් ඇති වෙන්න පුළුවන් අන්න එතෙන්ට තමයි අපි හිර වෙන්න යන්නේ අපි සියලු දෙනා ඒ නිසා පළමුවේ මේක ආරම්භ කරන්න ඕන නම් ඇමතුමාට කියන්න IMF හතරවෙනි වගන්තියට තියෙන අදහස් වමාරුව සියල්ලම පාර්ලිමේන්තුවට දෙන්න එතන ඉඳන් අපි විවුර්තව කල් තැබීමේ යෝජනා කරන අදහස් වමාරු කරමු බලමු මෙතන ඉදිරියට යන්න පුළුවන්ද කියලා අනේකම විශේෂයෙන්ම ආවේ මෙතෙන්ට යෝජනා කරන්න ස්තුති සභාපති ස්තුතියි